හෙලෝ ඉතින් ඔකොල හැම දෙනාටම ඉතින් ඔන්න අද ඇරගෙන අවත් තවත් අලුත් පිසි බිල්ට් කෝටේෂන්ය ඉතින් ගොඩක් අය මං ෆාක්ට්‍රයි 6 ගැන හල තිබ වීඩියෝකෙන් කට්ටි දාව ෆාක්ට්‍රස් හනපුවා පිසි බිල්ඩයකුත් අනිවාරෙන් ඉදිරිපත් කරන ඉතින් අදම විඩියෙන්ගෙනාවේ ෆාක්ට්‍ර හිස් ගහන්න පුළුව ලංකාය තුළ හදාගන්න පුළුව යස් පිසි වලින් යස් පාට්වලින් හදන්න පුළුවන් ෆාක්ට්‍රයි 6ම ගහන්න ඔකොල්ලන්ට හොඳ බජට පිසි බිල්ඩ ඉතින් බල මොනවත් තියන් දේවල් ලති මේ තියන් දේවල් ඔයාගේ පිසිගේ මේ වෙදි තියෙන ඔයාට පුළුව මේක තියෙන අඩුපාඩු කම්පනස් ඔයාගේ පිසිකට එක මේ වෙදි අප්ඩේට් කරගන්න රයිට තින් අපි මුලින් බලමු තෝරගන්න CPU එක මොකක්ද කියලා ඉතින් මම මෙතන තෝරගන්නවා i5 3400 CPU එක මොකද ෆාක්ට්‍රයි ෆ්‍රැන්චයිසි එකේ ෆාක්ට්‍රයි 6 ගහන්න ඕගලන්ට i5 second gen CPU එකක් තිබ්බත් හොඳටම ප්‍රමාණවත් ඉතින් මට මේ වගේ තොරතුරු හැමදාම ලබා ගැනීමට හෙල්ප් කරන්නේ ගේමින් බෙන්ච් ඔයගොල්ලෝ දන්නවා ඇති අපිට රටේ කෙනෙක් ලංකාවේ නෙමෙයි එයාගේ channel එකේ එයා ගොඩක් වෙලාට දානවා එක PC වලින් එයා ටෙස්ට් කරන ගේම් ප්ලේ ගේම් හැම ගේම් එකකම ස්පෙසිෆිකේෂන් ඉතින් එයාගෙන් ගොඩක් තොරතුරු මම ඉල්ලගෙන තමයි මේ විදිහට ඔයගොල්ලන්ට PC build quotation වලට ආදාර හැම කම්පොනන්ට්ස් එකකම කම්පැටිබිලිටි එක බලලා තමයි ඔයගොල්ලන්ට මම ඉදිරිපත් කරන්නේ රයිට් ඉතින් මේකේ කෝස් 4 ටෙස්ට් 4යි ඉතින් එනවා හොඳටම ඇති ඒ වගේම තමයි ඉතින් බේස් ෆ්‍රීකවෙන්සි එක 3.2ක් 3 මැක්ස් ටර්බෝ ෆ්‍රීකවෙන්සි එක 3.6ක් වගේ වගේ තියෙනවා ඉතින් සාමාන්‍යයෙන් අපිට දැනට ආපු ගේමක් ඕන ගේම් එකකට මේ CPU එක හොඳටම ප්‍රමාණවත් තාමත් ඇහිල්ල තියෙන ගේම්ස් වලට ඉතින් මේ CPU එක මේ වෙද්දී ලංකාවේ ඇතුළත වෙන රුපියල් 8500 9000 අතර ගානක් කරන මේ CPU එක මේ වෙද්දී ඉතින් අපි ඒකත් ඇඩ් කරගමු රුපියල් 9000යි කියලා රයිට් ඉතින් අනිත් දේ තමයි RAM එක. ඉතින් 8GB RAM එකක් තිබ්බ හොඳටම ඇති මම මෙතන 16GB වලට RAM වලට යන්නේ නැහැ. මොකද ඉතින් බජට් එක වැඩි වෙන හින්දා අපි අපේ හදන බජට් PC එකේ ඉතින් අපි බලමු මේකේ ඔයාලට පුළුවන් මේ වගේ සාමාන්‍ය තනි 8GB RAM stick එක use කරලා රුපියල් 7500 වගේ නම් මේදී ලංකාවේ ඇතුළත තනි 8GB DDR3 RAM stick එකක්. ඉතින් අපි ඒකත් ඇඩ් කරගමු රුපියල් 7500යි කියලා මේ quotation එකට. ඉතින් ඊළඟ දේ තමයි motherboard එක. ඉතින් මම මෙතනදී B75කට වගේ යන්න තු ටිකක් low profile motherboard එකකට මොකද බජට් එක අඩු කරගන්න ඕනේ හින්දා. ඉතින් මේ වෙද්දී සාමේෂ motherboard වල ගන්න රුපියල් 1000කින් 1500කින් වැඩි වෙලා තියෙනවා shop වල. ඉතින් සාමාන්‍ය අපි ගත්තොත් මේ H61 board එක ඉස්සර රුපියල් 5500ට තිබ්බේ දැන් රුපියල් 6000ක් වගේ වෙලා ලංකාවේ. ඉතින් අපි මේ වෙද්දී H61 board එකක් තමයි ඇඩ් කරගන්නේ. ඉතින් මේක සාමාන්‍ය හොඳ board එකක් ඔයගොල්ලෝ ගන්න ඕන Asus Gigabyte Astrock වගේ වෑන් ගන්න Pegleton වගේ බ්‍රෑන්ඩ් වලින් එහෙම ගන්න එපා. මොකද කල් පැවැත්ම අඩුයි. ඉතින් මේ වගේ මදර්බෝඩ් එක සාමාන්‍යයෙන් වෙනවා ඔයගොල්ලන්ට රුපියල් 3rd gen මදර්බෝඩ් එක මේක. ඉතින් මේ වගේ මදර්බෝඩ් එක ඔයගොල්ලන්ට වෙනවා රුපියල් 6000ක් වගේ ඇතුළත මිලදී ගන්න පුළුවන්. ඉතින් අපි ඒක ඇඩ් කරගමු මේ බිල්ඩ් එකට. ඉතින් රුපියල් 22000ක් ගිහින් තියෙන මේ විදිහට අපි තෝරාගත්ත පාර්ට්ස් වලට. ඉතින් ඊළඟ දේ තමයි අපේ ස්ටෝරේජ් ඩිවයිස් එක. ඉතින් මම මෙතනදී යූස් කරේ 500GB hard drive එක. මොකද අපි 1TB එකට ගියොත් එහෙනම් තවත් බජට් එක වැඩි වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ boot drive එක විදිහට මේක යූස් කරන්න නැත්නම් SSD එකට යන්න පුළුවන්. හැබැයි SSD එකට ගියොත් ඉතින් price එක වෙනස් වෙනවා. මොකද SSD එක රුපියල් 4500ක් වගේ වෙනවා. ඉතින් යන්න පුළුවන් අඩුම ඔප්ෂන් එක තමයි ඉතින් 500GB hard එක. මොකද මේක රුපියල් 2500 වගේ තමයි වෙන්නේ ලංකාවේ තුලට. රයිට් ඉතින් මම මේකත් මේ විදිහට ඇඩ් කරගන්නවා. ඉතින් ඔයා hard disk එකක් ගන්නවා නම් බලලා ගන්න හොඳ brand එකකින් WD Seagate වගේ එකකින් නම් ගොඩක් හොඳයි. ඉතින් Toshiba වගේ එකකින් use එකක් ගන්නවා නම් ටිකක් සැලකිලිමත් වෙන්න ඕනේ. සහ ඊට එහා පැත්තේ තියෙන තවත් නම් නොකර බ්‍රෑන්ඩ් වලින් ගන්න ඕනේ. ඉතින් ඔයා WD සහ Seagate වලින් ගන්නවා නම් ගොඩක් හොඳයි. උග කාලයක් තියා ගන්න පුළුවන්. රයිට් ඉතින් මෙතන power supply එකදිත් මම තෝරගන්නේ 550 watt gaming power supply එකක්. මොකද අපි තෝරගන්නේ graphic card වලට හොඳ current එකක් එක ඒ වගේම තමයි ගොඩක් කට්ටියන ප්‍රශ්න තමයි සමහර කට්ටිය watt 450 gaming power supply ගන්නවා. හැබැයි ඉතින් තියෙන ප්‍රශ්නේ තමයි ගොඩාක් වෙලාවට ගේම් එකක් ගහද්දි PC එක රීස්ටාර්ට් වෙනවා. හිටි හැටීම ඉතින් වෙන්නේ එතනදී voltages මදි වුණාට පස්සේ graphic card එකෙන් ඕනි performance එක ගන්න බැරි නම් PC එක automatically රීස්ටාර්ට් වෙනවා. ඉතින් ඒක මගේ අර ගන්න පුළුවන් හොඳම option එක තමයි ටික හොඳ heavy load එකක් අදින්න පුළුවන් 550 watt gaming power supply එකක් හෝ 16 watt gaming power supply එකක් use කරන එක. ඉතින් මම මෙතනදී 550 watt gaming power supply එක use කරනවා. මේකේ use එකක් සාමාන්‍යයෙන් ලංකාවේ රුපියල් 3500ක වෙන හොඳ එකක්. අපි ඒකත් ඇඩ් කරගමු අපේ quotation එකට. රයිට් මේ විදි 28000ක් ගිහින් දෙන අපි මේ තෝරගත්ත දේවල් වලට. ඉතින් ඊළඟ දේ තමයි අපේ graphic cards. ඉතින් graphic cards ගැන කිව්වොත් එහෙනම් මම graphic cards දෙකක් ඇඩ් කරගන්න ඕගොල්ලන්ට පෙන්නනවා.
පළවෙනි එක තමයි GTX 750 Ti. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති Kepler architecture එකෙන් ආපු කිසිම graphic card එකක Farcry 6 එක වැඩ කරන්නේ නැහැ. ඉතින් ඒක වැඩ කරන්න ඕන Maxwell architecture එකෙන් ආපු graphic card වල විතරයි වැඩ කරන්නේ. ඉතින් ඔය දේවල් එක මම Maxwell architecture එකෙන් ආපු අපිට Farcry 6 ගන්න පුළුවන් low profile card එක තමයි GTX 750 Ti. කාගා ලොකු මොනිටර් එකක් නැත්නම් ඉතින් පොඩි මොනිටර් එකක් ගන්න 720p resolution එකෙන් සාමාන්‍ය මට්ටමින් ගේම් එක ගහන්න ආසයෙන් ඉන්න කෙනෙක්ට 720p resolution එකෙන් ගේම් එක සෙල්ලම් කරන්න පුළුවන් ටික හොඳ quality එකට GTX 750 Ti card එකේ. ඉතින් මේ card එකේ CUDA core 650 40ක් තියෙනවා. ඒ කියන්නේ CUDA core 500 වැඩි. 128 bit rate එකක් තියෙනවා සාමාන්‍ය low profile card එකක් හින්දා. ඉතින් ගොඩක් card වලට මේකේ 6 pin connectors එනවා. සමහර card වල 6 pin power එන්නේ නැහැ. ඉතින් ඒ කෙසේ වෙතත් display out ගැන කතා කරද්දී display out ඕගලන්ට තුනක් මේකෙදි basically දකින්න පුළුවන්. ඉතින් DVI port දෙකයි ඊට අමතරව HDMI port එකක් ඔයගලන්ට දකින්න හම්බෙනවා. ඉතින් මම මේ graphic card add කරගන්නවා අපේ build එකට. ඉතින් මේක රුපියල් 15000 16000ක් වගේ අගයක් කරනවා මේ විදිහ ලංකාවේ තුලට. ඉතින් අනික් graphic card එක විදිහට ඔයගොල්ලන්ට තූර ගන්න පුළුවන්. ඉතින් GTX 960 2GB එක. ඉතින් මේක නම් ටිකක් performance එක වැඩි රුපියල් 25000ක විතර මේ විදිහ ලංකාවේ මේක use කරේ එකක්. ඉතින් මේක Maxwell architecture එකෙන් ආපු graphic card එක. මේකේ ඉතින් ඔයගොල්ලෝ පේන්නේ display out තියෙනවා 4ක්. display port 3කට අමතරව HDMI port එකයි DVI port එකක් එනවා. ඉතින් මේ තියෙන නම් founders edition card එකක්. ඉතින් ඔයගොල්ලෝ පේන්නේ CUDA core 1000කට වැඩිය තියෙනවා සහ 128 bit rate එකක් තමයි මේ card එකේ අපිට දක්නට හම්බෙන්නේ. ඉතින් මේක නම් ඔයගොල්ලන්ට 1080p resolution එකේම game එක සෙල්ලම් කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් මේ graphic card එක මේ විදිහට රුපියල් 25000ක විතර. ඉතින් මම මේක add කරගත්තේ නැහැ මොකද අපේ budget එක වැඩි නෝල. හැබැයි මේක add කරොත් රුපියල් තව 8000ක විතර වැඩි වෙනවා. එතකොට 43000 ඉතින් තව පොඩ්ඩක් වැඩි වෙයි. 50000ක විතර වෙයි. එතකොට අපි කේසින් එකට ගියොත් එහෙම අපිට Q20B කේසින් එකට යන්න පුළුවන්. සාමාන්‍ය budget එකට යන එක මොකද රුපියල් 2500කට වගේ තියෙන කේසින් එකක් තමයි මේ Q20B කියන කේසින් එක. ඉතින් මේකේ ලොකු performance එකක් ගන්න බෑ. සාමාන්‍ය හොඳ normal cooling එකක් ගන්න පුළුවන්. fan 120mm fan තුනක් ඔයගොල්ලන්ට include කරන්න පුළුවන්. එකක් තමයි මේ ඉස්සරහෙන් සහ මේ ඔයගොල්ලන්ගේ open කරන් තියෙන black paint එකකින් එකක් එනවා. ඊට පස්සේ තව ඔයගොල්ලන්ගේ පේනවා ඇති front panel එක ගාව තියෙන කවුළුවෙන් තව එක fan එක include කරන්න පුළුවන්. fan තුනක් include කරන්න පුළුවන් ඔයගොල්ලන්ට මේ කේසින් එකත් එක්ක. සහ cable management එකට යනවා. ඉතින් 2500 තියෙන කේසින් අතින් ගත්තොත් එහෙම අනික් කේසින් වලට මේ cable manage කරන්න පොඩ ඉඩ කඩ තියෙනවා මේකේ. වම් පැත්තේ තියෙන panel එක පොඩ open කරගත්තට පස්සේ ඉතින් මේ කේසින් එකේ ඉතින් පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේ විදිහට ඉඩ කඩ නම් ටිකක් අඩුයි. නමුත් ඉතින් ඔයාලට 962GB එක සහ 750 2GB කාඩ් එක හොඳට මවුන්ට් කරගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව මේ කේසින් එකත් එක්ක. ඉතින් මේ විදිහට තමයි කේසින් එක පේන්න තියෙන්නේ. ඉස්සරහා පැති වෙනුව සහ ඉදිරිපස වෙනුව. ඉතින් මේ කේසින් රුපියල් 2500ක් වගේ යන මේ විදිහ ලංකාව ඇතුළට. ඉතින් මම මේක ඇඩ් කරගන්නවා මේ විදිහට අපේ බිල්ඩ් එකට රුපියල් 2500යි කියලා. right ඉතින් ඔන්න රුපියල් 46000කට ඉතින් මම ඔන්න ඔයාලට ගෙනාවා budget Farcry 6 game එක 720p resolution එකෙන් ගහන්න පුළුවන් budget build එක. ඉතින් මේ වීඩියෝ මොකද හිතන්නේ? මේ වීඩියෝ හොඳයිද? ඉතින් තවත් ඒකට බලන්න share කරන්න අමතක කරන්න එපා. ඉතින් තාමත් අපේ channel එක subscribe කරන්න subscribe කරන්න. එහෙනම් හම්බෙමු තවත් අලුත් වීඩියෝ එකකින්. එතන ඔයාලන්ට සුබ දවසක්.